ශ්‍රී ලංකාව පුරා ක්‍රියාත්මක වන ප්‍රවාහන සේවා භාවිතා කිරීමේදී මගීන් අසාධාරණ ලෙස සූරා කෑමට ලක්වන බව නිරීක්ෂණය වී ඇත. එබැවින් ඔබේ ආරක්ෂාව සහ මුදල් සුරක්ෂිත කර ගැනීම සඳහා පහත උපදෙස් පිළිපදින ලෙස දන්වා සිටිමු. පළමුව, නියමිත ගාස්තුව පමණක් ගෙවීමට වග බලා ගන්න. Uber, PickMe හෝ හේලාගෝ වැනි ජංගම දුරකථන යෙදුම් හරහා ගමනාන්තයට අදාළ නියමිත ගාස්තුව සැම විටම පරීක්ෂා කරන්න. දෙවනුව, මීටර් ටැක්සි භාවිතයේදී වඩාත් සැලකිලිමත් වන්න. මීටරයක් නොමැති හෝ ක්‍රියාවිරහිත මීටර සහිත වාහන මගින් ගමන් කිරීමෙන් වළකින්න. ගමන ආරම්භයේදී මීටරය ශූන්‍ය කර ඇති බව තහවුරු කරගන්න. තෙවනුව, සංවිධානාත්මක කල්ලිවල බලපෑම් වලට හසු නොවන්න. ඇතැම් ප්‍රධාන නගර සහ සංචාරක ස්ථාන ආශ්‍රිතව ඇප් මගින් ක්‍රියාත්මක වන රියදුරන්ට බාධා කරන සහ මගීන්ට තර්ජනය කරන රියදුරන් පිළිබඳව තොරතුරු වාර්තා. පික්මි සහ හේලාගෝ වැනි තාක්ෂණික සේවා භාවිතා කිරීමෙන් ඔබට විනිවිදභාවයකින් යුතු ගාස්තුවක් සහ උපරිම ආරක්ෂාවක් හිමි වෙයි. මතක තබා ගන්න. ඔබ අසාධාරණ ලෙස වැඩිපුර මුදල් ගෙවන සෑම අවස්ථාවකම රටේ ක්‍රියාත්මක වන මෙම ප්‍රවාහන මාෆියාව තවදුරටත් ශක්තිමත් කිරීමට ඔබ දායක වෙයි. බුද්ධිමත් මගියෙකු ලෙස සැම විටම සාධාරණ ගාස්තුව පමණක් ගෙවන්න. අසාධාරණයට එරෙහිව පෙළ ගැසෙන්න.